අනුරාධපුර රාජධානිය මහා පරාක්‍රමබාහු රජුගේ පාලන සමය සෞභාග්‍යයට යටින් මාරාන්තික කුමන්ත්‍රණයක් දියත් වෙමින් තිබුණා. ඔහුගේ නම ඒ සේතු. රජුගේ විශ්වාසවන්තම විෂ වෛද්‍යවරයා. ඇසට නොපෙනෙන මරණය හඳුනා ගැනීමේ අසමසම දක්ෂයා. රාජකීය භෝජන සංග්‍රහය ඉලක්ක කරගෙන රජුගේ පානයට මිශ්‍ර කිරීමට කඳුවස සූදානම් කෙරුණා. මරණය අඟලක් දුරින් තිබියදී මුළු මාලිගාවම උත්සව සිරියෙන් මත් වී සිටියා. නමුත් වාතයේ මුසුච සිහින් පිච්චමල් සුවඳ අතරින් තියුණු වසක ගන්ධය නීලමට දැනුණා. හෙළ වෙදකමේ රහස් ක්‍රමවේදයන්ට අනුව තත්පර කිහිපයකින් මරණය තහවුරු වුණා. නොබොනු මහ රජ, මෙහි අඩංගු වන්නේ මාරාන්තික කාලකූට විෂයි. ඔළොව පවා දියකර හරින ඒ විෂ රජුගේ දිවි පැහැර ගැනීමට තත්පර කිහිපයක් පමණක් තිබියදී හඳුනාගත්තා. ඔබ මාගේ ජීවිතය බේරා ගත්තා. මාගේ යුතුකම මහරජ. මෙම පුරාණ ශ්‍රී ලංකාවේ සුන්දරත්වය අත්විඳින්න.